එහෙනම් ඉතින් ඔයාලා ගොඩක් සාදරයෙන් පිළිගන්න channel එකට. ඉතින් අද මම මේ වීඩියෝ එකෙන් ඔයත් එක්ක කතා කරන්න ආවේ ඔයාලා මේකට WhatsApp photos නැත්නම් WhatsApp profile picture නැත්නම් Facebook profile picture නැත්නම් ඔයා මේක දැකලා තියෙන අනිවාර්යයෙන්ම YouTube logos එහෙම තියෙනවා cartoon photos වගේ edit කරපු විදිහට. ඉතින් අද මම මේ වීඩියෝ එකෙන් ඔයාත් එක්ක කතා කරන්න යන්නේ අපි කොහොමද එන්නේ මේ විදිහට ෆොටෝ එකක් හදාගන්නේ කියලා. අපි එහෙනම් දැන් ටග් ගාලා යමු වීඩියෝ එකට. අපි වීඩියෝ එකෙන් කතා කරමු අපි කොහොමද මේ විදිහට හදාගන්නේ කියලා. Artificial Intelligence Generator නැත්නම් AI generator. ඉතින් මෙන්න මේ දෙකම එකම වචනයක්. ඉතින් මෙන්න මේ වචනෙන් අද අපි වැඩක් කරන් තමයි යන්නේ. ඒ කියන්නේ පුංචි ඇප් එකක් පාවිච්චි කරලා අපි AI විදිහට ඔයාගේ ෆොටෝ එකක් ජෙනරේට් කරන්න තමයි අද මේකෙන් වීඩියෝ එකත් එක්ක අපි කතා කරන්න යන්නේ. එහෙනම් දැන් ටග් ගාලා වීඩියෝ එකට ගිහින් බලමු අපි කොහොමද Artificial Intelligence Generate ෆොටෝ එකක් කොහොමද අපි ක්‍රියේට් කරගන්නේ කියලා ලේසියෙන්ම අපි එහෙනම් දැන් ටග් ගාලා යමු වීඩියෝ එකට. ඔයා ඉතින් මුලින්ම ඔයාගේ ෆෝන් එකේ Play Store එක ඕන් කරගන්න ඕනේ. ඉතින් ඔයාගේ ෆෝන් එකේ Apple phone එකක් නම් අනිවාර්යයෙන්ම App Store එක on කරගන්න. ඊට පස්සේ මෙතන search කරගන්න ඔයාට පුළුවන් photo lab කියලා. ඉතින් මෙතන photo lab කියලා search කරද්දී ඔයාට පුළුවන් මෙන්න මෙතන ඔයාට link එක එනවා බලා ගන්න. ඊට පස්සේ ඔයා මෙන්න මේ photo lab කියන app එක install කරගන්න ඕනේ. install කියන බටන් එක click කරලා. ඉතින් අපි එහෙනම් බලමු මේක install වුණාට පස්සේ වීඩියෝ එකෙන්. ඉතින් ඔය විදිහට මෙන්න මේ app එක දැන් install වෙලාම අපිට මේක online loading එනවා. ඉතින් ඔන්න ඔය open කියන බටන් එක click කරලා ඔයාට පුළුවන් මෙන්න මේ app එක open කරගන්න. ඉතින් app එකේ interface එක ඔන්න ඔය විදිහට තමයි අපිට පෙන්නන්නේ. අපි බලමු ඉස්සරහට ගිහලා. ඉතින් ඔන්න ඔය වගේ මෙන්න මේ app එක loading එනවා. ඉතින් අපි බලමු loading වුණාට පස්සේ ඔයාගේ මුලින්ම phone එක පොඩ්ඩක් slow වෙයි. මොකද කිව්වොත් මේ app එක පළවෙනි වතාවට open කරනවා නම් ඉතින් ඔයාට මෙන්න මේකේ permission message උත් එයි. ඒවට ඔයා ඔක්කොම allow කරන්න. ඉතින් ඊට පස්සේ අපිට පුළුවන් මෙන්න මේ විදිහට මෙතන preset කියලා ටිකක් පෙන්නන. ඉතින් ඔයාලට පුළුවන් කැමති preset එකක් මෙතනින් තෝරගන්න. ඉතින් මෙන්න මේකේ preset ගොඩාක් තියෙනවා. ඉතින් මම ඔයාලට මෙතනින් පළවෙනි preset එක ඔයාලට දාලා පෙන්නන්නම්. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මේ preset එකකින් එකට ඔයාලා download කරගන්න. ඉතින් මම මෙතනින් download කරලා තියෙන මෙන්න මේ preset ටික විතරයි. ඉතින් ඔයාලට මෙන්න මේකේ මුකුත් log වෙන්න account දෙන්න මුකුත් නැහැ. ඔයාලට පුළුවන් ඔයා කැමති photo එක දුන්නා. ඔයාලට මේක cartoon photo නැත්නම් AI generate කරනවා කියන්නේ අපි එන්නේ මේ විදිහට ෆොටෝ එක ජෙනරේට් කරගන්න. ඉතින් මම මෙතනින් පළවෙනි ෆොටෝ එක එකපාරක් ක්ලික් කරලා ඔන් කරගන්නවා. ඔන්න ඔය උඩම තියෙන පළවෙනි ෆොටෝ එක. ඉතින් අපි ඒකට කියන් ප්‍රීසෙට් එකක් කියලා. ඉතින් ඔයාලට පුළුවන් ඔය පර්මිෂන් මෙසේජ් වලට ඔලෝ කරන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් ඔය නිල් පාට කැමරා අයිකන් නෙමෙයි ගැලරි අයිකන් එක එකපාරක් ක්ලික් කරලා ගැලරි එකට යන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් ඔයා කැමති ෆොටෝ එකක් මේකට දෙන්න. ඉතින් ඔයාට පුළුවන් මේකට ඔයා කැමති ෆොටෝ එකක් දෙන්න. ඒ වගේම ඔයාගේ ෆොටෝ එක ගොඩක් රිසොලූෂන් ඒ වගේම ගොඩක් එච්චර ලොකු දෙයක් තියෙන්න ඕන. ඔයාට පුළුවන් කැමති ෆොටෝ එකක් දෙන්න. ඉතින් මම මෙන්න මේ මගේ ෆොටෝ එක මෙතනට දෙනවා. ඊට පස්සේ ඔයාට පුළුවන් ඔය එතන තියෙන ඊතල අයිකන් එක එකපාරක් ප්‍රෙස් කරන්න. ඊට පස්සේ ඔයාට මෙන්න විදිහට ඇඩ් එකක් ඕපන් වෙයි. ඉතින් ඒ ඇඩ් එක ඔයා ටිකක් වෙලා ගලස ඔයාට පුළුවන් මේ ඇඩ් එක ස්කිප් කරගන්න. උඩ තියෙන ස්කිප් බටන් එක එකපාරක් ක්ලික් කරලා ඔයාට පුළුවන් ඔය කතිර අයිකන් එක ක්ලික් කරගන්න. ඊට ආයෙත් ඔයාට මෙන්න මේ ඉන්ටර්ෆේස් එකට මෙයි. ඊට පස්සේ ආයෙත් ඔය ඇරෝ කී එක එකපාරක් ප්‍රෙස් කරන්න. ඊට පස්සේ සුළු කාලයක් තුල ඔයාට පුළුවන් බලා ගන්න ඔයාගේ අර AI generate photo එක create වෙනවා බලා ගන්න. ඉතින් ඔන්න ඔය විදිහට සුළු කාලයක් තුල ඔයාට පුළුවන් ඔයාගේ AI photo එක generate වෙනවා බලා ගන්න. ඊට පස්සේ ඔයාට කරන් දින ඔය 33 උඩ එකපාරක් ක්ලික් කරලා මෙන්න මෙතන මේ save to device කියන එක උඩ එකපාරක් press කරලා මෙන්න මේ download button එක එකපාරක් click කරගන්න. ඉතින් ඔයාට පස්සේ ආයෙත් add එකක් load ඔයාට පුළුවන් ඉතින් එන්නේ ඔය උඩ තියෙන button එක click කරලා skip කරගන්න. ඉතින් ඊට පස්සේ ඔයාට පුළුවන් මෙන්න මේ කතිරේ click කරලා ඒ add එක close කරගන්න. ඉතින් ආයෙත් මම මෙන්න මෙතනින් back වෙලා ඔයාට පෙන්නන්නම් කොහොමද photo එකක් ආයෙත් edit කරගන්නේ කියලා. ඉතින් ඔයාට පුළුවන් කැමති preset එකක් තෝරගන්න අර මුල කිව්වා වගේම. ඉතින් මම මෙතනින් තෝරගන්නවා ඔය උඩ තියෙන preset එක. ඉතින් ඒක උඩ මම එකපාරක් ක්ලික් කරා. ඊට පස්සේ මම ආයෙත් මගේ අර ෆොටෝ එක ගාවට යනවා. ඉතින් ආයෙත් මම ওই ෆොටෝ ඉදලා මෙන්න මේ arrow key එක උඩ එකපාරක් press කරනවා. ඊට පස්සේ ටිකක් වෙලා ගියාට පස්සේ ඔයාලට මේක load වෙලා වෙන මේකේ add එකක් එනවා. ඉතින් ඔයාලට පුළුවන් ටිකක් වෙලා ගියාට පස්සේ ඒ add එකත් skip කරගන්න. skip කරලා ඔන්න ඔය වගේ සුළු කාලයක් තුල අපිට පුළුවන් අපේ ෆොටෝ එක ආයෙත් ජෙනරේට් වෙලා නැත්නම් ක්‍රියේට් වෙලා එනවා බලන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් ආයෙත් මේ ෆොටෝ එක සේව් කරන් ඩවුන්ලෝඩ් බටන් එක ක්ලික් කරලා ඉතින් ඔයාලට මේක නිතර ඇඩ් එහෙම ප්ලේ වෙන්නේ නැහැ. ඔයාලට පුළුවන්
ඔයාට පුළුවන් මේක වුණා ප්‍රොමෝෂන් එක දාගන්න. ඔයතකොට ඔයාට පුළුවන් මේකේ වෝටර් මාක් එක නැති වෙනවා බලාගන්න. ඔයා තාම channel එක subscribe කරලා නැත්නම් අපේ පල්ලෙහා තියෙන අතු පාට subscribe button එක click කරලා අපේ channel එක දැම්ම subscribe කරලා අපිත් එක්ක එකතු වෙන්න. ඒ වගේම මේ videos තව ඉස්සරහට තෝරන subscribe කරලා පස්සේ ඊට හැබැයි notification all button එක අනිවාර්යයෙන්ම click කරන්න. ඒ වගේම ඔයාට මොකක්ද නොතේරෙන තැනක් තියෙනවා අනිවාර්යයෙන්ම අපිට මෙන්න මේ වීඩියෝ පල්ලෙහා තියෙන comment box එක ඔයාට පුළුවන් ඔයාට මොකක්ද අමාරුනේ ඔයාට තේරුන්නේ නැති දේ මොනවද කියලා comment box එකේ දාන්න. මම අනිවාර්යයෙන් මේ වීඩියෝ ඔයා දාන ඒවට මම videos වල reply කරනවා. ඒකින්ද අනිවාර්යයෙන්ම ඔයාට මොන හරි නොතේරෙන තැනක් තියෙනවා නම් බය වෙන්න තු කමෙන්ට් කරන්න. එහෙනම් ඉතින් ඔයාලට සුබ දවසක්.